කලින් දිනවල අපි කතා කරා වරුණ මනම්පේරි YouTube channel එක හරහා පරපට්ටෝල් එක තාප්පය ඒ වගේම washroom එකක් ඩිසයින් කරන්නේ සැලසුම් කරන්නේ මොන ආකාරයකටද කියලා. එහෙනම් අද දින අපි කතා කරමු ඉතාමත්ම වැදගත් දෙයක් water tank එකක් සැලසුම් කරන්නේ කොහොමද කියලා. ඉතින් අපේ client කෙනෙක් අපේ කාර්යාලයට පැමුණාම ground floor එකයි upper floor එකයි terrace floor එකයි සැලසුම් කරන්නේ කොහොමද කියලා ගොඩාක් සාකච්ඡා කරනවා. නමුත් water tank එක ගැන ගොඩාක් වෙලාවට අමතක වෙනවා විමසන්න. ඒකින්ද අද අපි water tank එකක් සැලසුම් කිරීමේදී මොන වගේ දේවල්ද ඔයාලා දැනුවත් වෙන්නේ කියලා අපි අද සාකච්ඡා කරමු. පළවෙනි වැදගත්ම දේ තමයි water tank එකට ප්‍රවිෂ්ඨ වෙන්න හැකියාවක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ස්ටෙයාකේස් එක තුලින් හරි ලැඩර් එකක් තුලින් හරි අවශ්‍ය රිපෙයාර් එකක් කිරීමේදී හදිසි අවශ්‍යතාවයකදී ප්‍රවිෂ්ඨ වෙන්න හැකියාව තියෙන්න ඕන. ගොඩාක් නිවාසවල දැකලා තියෙනවා water tank එකට යන්න බෑ. මෙහෙම වහලා තියෙනවනම් රූෆ් එක මෙහෙම තියෙනවා කණු හතරකින් මෙහෙම උඩට ගිහලා ස්ලැබ් එක දාලා ඒ උඩ තමයි වතුර ටැංකිය ස්ථානගත කරලා තියෙන්නේ. ඉතින් එහෙම නැතුව නිවැරදි ආකාරයට water tank එක සැලසුම් වලදීම ඒ කියන්නේ plumbing drawings වල architectural සැලසුම් වල structural සැලසුම් වල නිර්මාණයේදීම සැලසුම් කරන්න ඕනේ කියලා තමයි මේ අදහස් කරන්නේ. එතකොට මම කලින් කිව්ව විදිහට water tank එකට ladder එකකින් හෝ staircase එකකින් ප්‍රවිෂ්ඨ වෙන්න මුල් අදියරේදීම සැලසුම් කරන්න ඕන. මොකද කාලයක් යනකොට water tank එකේ බෝල් වැල් කියලා තියෙනවනේ. බෝල් වැල් එකෙන් තමයි ටැංකියට වතුර පිරෙනකොට මෙහෙම බෝල් වැල් එක ඉස්සෙනවා. ඉස්සෙල්ලා ටැංකිය පිරුණම ඒ වතුර ගලා යෑම නවත්තනවා. නමුත් කාලයක් යනකොට මේ බෝල් වැල් එක අක්‍රිය වෙනවා. එතකොට නිසි ආකාරයෙන් මෙසේ වැසීමක් සිදු වෙන්නේ නැහැ. වතුර ටැංකියට ඇවිල්ලා අර පියන හරහා ඕවර්ෆ්ලෝ වෙනවා. එතකොට මේ ඕවර්ෆ්ලෝ වෙන එක ගොඩාක් අය දැනුවත් වෙන්නේ නැහැ. වතුර මෙහෙම ගලාගෙන යනවා. ඉතින් සමහරවිට සද්දයක් එන විදියටත් ඒ අවස්ථාවේදී water tank එකේ සැලසුම් කරගන්න ඕන. එතකොට ලැඩර් එක තියෙනවා නම් අපිට ඉක්මනට ගිහිල්ලා ඒ වැල්ස් වහලා ඕවර්ෆ්ලෝ වෙන එක නවත්ත ගන්න හැකියාව තියෙනවා. ඒතර වතුර බිල ඉතුරු වෙනවා. එතකොට මේ වැටෙන වතුර ටික ස්ලැබ් එකට වැටිලා ඒ වතුර එළියට ගන්න ක්‍රමවේදයක් සකස්වන්න ඕන. නැත්නම් ඒ සමහර වෙලට වතුර ස්ටෙයාකේස් එක හරහා නිවස තුලට සිටින් එක තුලට ග්‍රවුන්ඩ් ෆ්ලෝර් සිටින් එක තුලටත් වැටෙන අවස්ථාවන් තියෙනවා. ඉතින් එතන විදුලි උපකරණ තිබුණොත් ස්ටෙයාකේස් එක හරහා වතුර වැටිලා හානි වෙන්නත් පුළුවන්. ඒකින්ද ඔබගේ ස්ලැබ් එක වටේට ඒවා කව වෙන්න ඕන. ඒකම ස්ලැබ් එක තුලින් වතුර ටැංකිය ස්ථානගත කරලා තියෙන ස්ලැබ් එක තුලින් බටයක් මාර්ගයෙන් වතුර එළියට ගන්නත් සැලසුම් කරන්න ඕන. ඒ එළියට ගන්න එක නොදැනුවත්වම වතුර ගලාගෙන ගියොත් වෝටර් බිල් එක වැඩි වෙන්න පුළුවන්. ඒකින්ද අඟල් භාගේ බටයෙන් හරි ඉන්පසුව ඔබට සංඥාවක් ලැබෙන පරිදි එය නිර්මාණය කරගන්නත් ඕන. ඒ කියන්නේ භාගේ බටයකින් වහල උඩින් බිමට පොඩ්ඩක් වතුර කාන්දු වෙන විදියට සකසා ගත්තොත් ඔබ දැනුවත් වෙනවා, නිවසෙන් දැනුවත් වෙනවා ඔන්න වතුර ඕවර්ෆ්ලෝ වෙනවයි කියලා. ඉතින් අද පළවෙනි කාරණේ තමයි මේ ගැන ඔයාලා දැනුවත් කරේ. වරුණ මනම්පේරි YouTube channel එකට ඔයාලා subscribe කරන්න, bell icon එක click කරන්න, යාළුවන්ටත් දැනගන්න, share කරන්න. ඊළඟ කාරණේ තමයි water tank එක ඩිසයින් කරනකොට සම්ප් එකක් ගැනත් හිතන්න වෙනවා. එතකොට දැන් පායන කාලෙදී ඔයාලගේ නිවසට සමහරවිට වතුර ප්‍රෙෂර් එක අඩු වෙන්න පුළුවන්. එතකොට water tank එක ඉහළින් සැලසුම් කරාම නිවසට ඒ වතුර ගලා යෑම සිදු වෙන්නේ නැහැ. ඒකින්ද තමයි සම්ප් එකක් මගින් වතුර තැම්පත් කිරීමක් කරන්න ඕන. බොහෝ වෙලාවට සම්ප් එකක් භූගතව තමයි නිර්මාණය කරන්නේ. මොකද පාර මට්ටමින් තමයි වතුර ලයින් එක යන්නේ, වෝටර් සප්ලයි ලයින් එක යන්නේ. ඉතින් භූගතව නිර්මාණය කරොත් තමයි අඩු පීඩනයක් යටතේ, ලෝ ප්‍රෙෂර් එක යටතේ වුණත් වතුර ටැංකියට ගලාගෙන එීම සිදු වෙන්නේ. ඒකින්ද සම්ප් එකක් බොහෝ විට නිර්මාණය කරන්නේ පොළොවට පහළින්. එතකොට දැන් මේ නිවසේ තියෙනවා ලීටර් 1000 වෝටර් ටැංක්ස් 3ක් තියෙනවා.
උඩ ස්ථානගත කරලා. එහෙනම් බොහෝ වෙලාවට සම්ප් එකේ කැපැසිටි එක ධාරිතාවය ඊට වඩා වැඩි වෙන්න ඕන. දැන් 3000ක් ඩිසයින් කරලා තියෙනවා නම් දැන් මේ නිවසේ තියෙනවා 8000ක් පමණ වතුර ලීටර් තැන්පත් කිරීමේ හැකියාවක් තියෙනවා සම්ප් එක තුල. උඩ තියෙන්නේ වෝටර් ටැන්ක්ස් වල 3000යි යට තියෙනවා 8000ක් පමණ තියෙනවා. ඒතකොට හැම වෙලෙම වැඩි වුණොතින් තමයි සම්ප් එකේ ධාරිතාවය වඩා සුදුසු වෙන්නේ. එතකොට ඒ සම්ප් එක අසල තමයි මේ නිවසේ ප්‍රෙෂර් පම්ප් එකක් ස්ථානගත කරලා තියෙනවා. ඒතකොට ප්‍රෙෂර් පම්ප් එක අඟලද තුන් කාලද කියලා අඟල් එකමාරද කියලා තීරණය කරන්නේ ඔබගේ සම්ප් එකත් වෝටර් ටැන්ක් එකත් අතර වතුර ගලාගෙන යන දුර අනුව ප්‍රෙෂර් හෙඩ් එක අනුව තිරස් වෙන්න පුළුවන් සිරස් වෙන්න පුළුවන්. අන්නේ දුර අනුව බොහෝ වෙලාවට පම්ප් එකේ කැපැසිටි එක වෙනස් වෙනවා. ඉතින් ඔයාලා ඒ ගැනත් දැනුවත් වෙන්න ඕන. සමහරවිට සම්ප් එකට ඒ ප්‍රෙෂර් පම්ප් එක කීප වරක් ගේන්න නැවත බාර දෙන්න සිදු වෙනවා මේ වැරදි ප්‍රෙෂර් පම්ප් එකක් තෝරගත්තොත්. ඒතර ප්‍රෙෂර් පම්ප් එක තෝරා ගැනීමේදී ඒ වෝටර් ටැන්ක් එකෙන් ඉඳලා සම්ප් එකට තියෙන දුර ගැන සැලකිලිමත් වෙන්න බොහෝ වෙලාවට වැඩි පැත්තට නැඹුරු වෙන්න උත්සාහ කරන්න. අනික් කාරණේ තමයි සම්ප් එක ඩිසයින් කරනකොට සම්ප් එක කොන්ක්‍රීට් වලින් නිර්මාණය කරන්න පුළුවන්. කොන්ක්‍රීට් වලින් නිර්මාණය කරලා ඒ තුල වතුර තැම්පත් කරන්න පුළුවන්. එහෙම අවස්ථාවකදී ගැටලුවක් තියෙනවා කොන්ක්‍රීට් අතරින් වතුර කාන්දු වීම සිදු වුණොත් টয়ලට් පිට්ස් වල වතුරත් ඔබගේ බීමට ගන්න ජලය සමග සම්ප් එක තුල වූ වතුරත් එක්ක මුසු වෙන්න ඉඩ තියෙනවා. ඒකින්ද වඩා හොඳයි කොන්ක්‍රීට් සම්ප් එකක් නිර්මාණය කරලා ඒ තුල ප්ලාස්ටික් වලින් නිර්මිත වෝටර් ටැන්ක්ස් තැන්පත් කරන්න පුළුවන් නම් වඩා හොඳයි. එතකොට වතුර ආරක්ෂිතයි. ඉතින් මේවා ගැනත් හිතන්න කොන්ක්‍රීට් වලින් විතරක් සම්ප් එකක් අවශ්‍ය නම් නිර්මාණය කරන්න පුළුවන්. එහෙම නැතුව කොන්ක්‍රීට් වලින් නිර්මාණය කළේ ඒ තුල ප්ලාස්ටික් ටැන්කිත් තැන්පත් කරන්න පුළුවන් සම්ප් එක නිර්මාණය කිරීමේදී. එතකොට මේ සම්ප් එකෙන් වතුර හා වෝටර් ටැන්ක් අතර මේ බට නිර්මාණය කිරීමේදී සැලසුම් කිරීමේදී ප්ලම්බින් ඩ්‍රොවින්ග්ස් ලබා ගන්න ඕන. ඊටම සංකීර්ණ ක්‍රියාවලියක් තියෙනවා. ඒ සඳහා ප්‍රවීණ පළපුරුදු ප්ලම්බර්ස්ලා මේ ජලනල කාර්මිකයන් භාවිතා කරනවා නම් යොදා ගන්නවා නම් වඩාත් හොඳයි. අඩු ගාණයි කියලා හිතවත් කෙනෙකුට යාළුවෙකුට බාර දෙන්න එපා. ඊටම සංකීර්ණ ක්‍රියාවලියක් තියෙන්නේ මේ සම්ප් එකත් වෝටර් ටැන්ක් එකත් අතර බට එළන ක්‍රමවේදය. සමහරවිට අධික පීඩන යටතේ වුණොත් බට පුපුරලා තවත් නොඑක් හානි ගෙන දෙන්න පුළුවන් ඔබගේ නිවසට. ඊටම සැලකිලිමත් වෙන්න මේ ප්ලම්බර්ස්ලා තෝරගන්න එකත් ඒකම ප්ලම්බින් ඩ්‍රොවින්ග්ස් උත් ලබා ගන්න ඕන මුලදීම සැලසුම් කරන්න ඕන. ඊළඟ කාරණය තමයි මේ ප්‍රෙෂර් පම්ප් එක සම්ප් එක ළඟ තැන්පත් කරන්න පුළුවන් බිම් මහලේ. ඒකම සමහර අය දැකලා ඇති උඩු මහලේ තියෙන වෝටර් ටැන්ක් එකේ අසලත් මේ ප්‍රෙෂර් පම්ප් එක ස්ථානගත කරනවා. වෝටර් ටැන්ක් එකේ අසල ස්ථානගත කරාම වෙන ගැටලුව තමයි අධික ශබ්දයක් දැනෙන්න පුළුවන් ඔබගේ අවට නිවසියන්ටත්. අධික ශබ්දයක් එනවා දෝංකාරය සහිත නිවසේ ඉතාමත්ම අපහසු ශබ්දයක් පිට වෙනවා. මොකද ඔබගේ ටැංකිය ආවරණය කරලා තියෙන්නේ බිත්තියකින් වෙන්න පුළුවන් ස්ලැබ් එකකින් වහලකින් ආවරණය කරලා තියෙන්නේ අධික දෝංකාරය සහිත ශබ්දයක් නිකුත් වෙන්න ඉඩ තියෙනවා. ඒකින්ද වඩා හොඳයි ප්‍රෙෂර් පම්ප් එක බිම් මහලේ සම්ප් එක අභියස ස්ථානගත කරනවා නම්. වෝටර් ටැන්ක් එකත් එක්ක තවත් සම්බන්ධ දෙයක් තමයි සම්ප් එක වගේම හොට් වෝටර් සෝලාර් සිස්ටම් එක. බොහෝ නිවාසවල දැන් හොට් වෝටර් සෝලාර් සිස්ටම් එකක් සවි කරලා තියෙනවා. එතකොට මේ මුලදීම ඔයාගේ ආකිටෙක්චරල් සැලසුම් වලත් මේ හොට් වෝටර් සෝලාර් සිස්ටම් එක ස්ථානගත කරන ස්ථානය සැලසුම් කරන්න ඕන. අපි දැකලා තියෙන එහෙම නිසි සැලසුම් වලට අනුව නිර්මාණය නොකළපු නිවාසවල සමහරට වෝටර් ටැන්ක් එක නැවත වරක් උස් කරනවා. වතුර ටැංකිය උඩින් පිහිටි වහල ඉවත් කරලා නැවතත් වෝටර් ටැංක් එක උස් කරන අවස්ථාව තියෙනවා. මොකද හොට් වෝටර් සෝලාර් සිස්ටම් එකත් වෝටර් ටැංක් එක පහළ මට්ටමත් අතර අවමේ අඩි 5ක් තියෙන්න ඕන. ඒකම
ඒකම hot water solar system එකත් එක්ක shower එකත් අතර අඩි 5ක්වත් අවම පහත් වීමක් සිදු වෙන්න ඕන. solar system එකත් ඉහළින් තමයි water tank එකේ තියන්න ඕන අඩි 5ක්. පහළින් තමයි තියෙන්න ඕන shower එක. එතකොට මේවා වෙනස් කරන්න බෑ. මුලදිම මේවා නිසි ආයුරින් සැලසුම් වෙන්න ඕන. මෙහෙම නුනොතින් වෙන්නේ අධික රස්නය සහිත වතුර තමයි නාන්න වෙන්නේ, පානය කරන්න වෙන්නේ. ඉතින් ඒ හින්දා මේවා මුලදිම ඔයාලා සැලසුම් වල මේවා සැලසුම් වෙන්න ඕන. එතකොට hot water solar system එකක් තිබුණොතින් ඔයාලට electricity bill එක ගොඩාක් අඩු වෙනවා. ඒකම වැසි දිනවලදී නාන්න පහසුකම් සැලසෙනවා. වතුර බීමට හැකියාවක් තියෙනවා. ඒකම දෙමව්පියන්ට උණු වතුර නාන්න සපයන්න ඉතාමත් පහසු වෙනවා. නැත්නම් ඉස්සර කාලේ අපි කෙටල් එකක් ගෙනල්ලා ඒ උණු වතුරනේ අපි නාන්න භාවිතා කරේ. ඉතාමත් කාලයක් ගත වෙන වැඩක්. ඔයාලා hot water heaters භාවිතා කරොත් තව අමතර 30000ක විතර මුදලක් වැය කරන්න වෙනවා heaters වලට. ඊට අමතරව heaters වලට electricity bill එකක් එනවා. ඒකින් හොඳම දේ තමයි hot water solar system එකක් භාවිතා කරන්න. සාමාන්‍යයෙන් ලක්ෂයකමාරක් පමණ මුදලක් මේ දිනවල වැය වෙනවා. නමුත් electricity bill එක ගැන සැලකීමේදී වසර 5කින් පමණ මේ මුදල පියවා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒකින්ද ඔයාලා hot water solar system එකක් සවි කරනවා නම් water tank එකත් ඒ නිසි උසකින් සැලසුම් කරන්න ඕන. ඔයාලා මේ ගැන දැනුවත් වෙන්න ඕන. ඉදිරියේදී hot water solar system එක ගැන වැඩි විස්තර සහිත වීඩියෝ එකක් අපිට වරුණ මනම්පේරි YouTube channel එක හරහා ඔයාලා දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලට අත්දැකීමනුත් ඇති බීමට ගන්න ජලයේ ලෝම වගේ දකින්න ලැබුණු අවස්ථාවක් ඇති. ඔයාලා ජීවිතේ ඒ වගේ අත්දැකීමනුත් ලැබලා ඇති. ඉතින් එතකොට තමයි කල්පනා වෙන්නේ මේ water tank එක පරීක්ෂා කරන්න. එතකොට කොහොමද මේ ගොඩාක් වෙලාට වෙන්න පුළුවන් මීයෝ හූනෝ වගේ සතුන් මේ වතුර ටැංකිය වලට වැටීම තුලින් තමයි මේ වගේ දේවල් සිදු වෙන්න පුළුවන්. වතුරට ලෝම වගේ මිශ්‍ර වෙන්න පුළුවන්. ඉතින් මේවා overflow එක තියෙනවා. ඉතින් overflow එක කවර් කරන්න ඕන වතුර ටැංකියක overflow වෙනවා. වතුර වැඩි වුණාම පිට වෙන overflow එක තරමක් විශාල සිදුරක් තමයි තියෙන්නේ. ඉතින් ඒක අපිට කවර් කරන්න පුළුවන් දැලකින් පුළුවන්, කම්බි දැලකින් පුළුවන්, ඒකට අමතරව net දැලකින් පුළුවන් ආවරණය කරන්න. එහෙම කරොත් මීයන්ට හුණන්ට ඇතුල් වෙන්න හැකියාවක් නැති වෙනවා. ඉතින් ඔයාලා ඒවත් ඒ විශේෂයෙන්ම සැලකගෙන යන පොඩි දේවල් වුණාට ඒවා තුලින් සත්තු ඇතුළු නොතින් නොඑක් ඔබේ දරුවන්ටත් නිවසියන්ටත් යම් යම් ලෙඩ රෝග වලට මුණ පාන්න සිදු වෙනවා. ඒකින්ද ඒ ගැන ඔයාලා සැලකිලිමත් වෙන්න. ඉතින් අපි මුලදීත් කිව්වා මේ වතුර ටැංකිය කව වෙන්න ඕනේ කියලා. ඉතින් ගොඩාක් නිවාසල අපි දැකලා තියෙනවා ගෙදරට ප්‍රවිෂ්ඨ වෙනකොට මේ වෝටර් ටැංකිය තමයි පේන්නේ. ඊටම තව ලස්සනයි සමහරලාට. ඉතින් ඔබට මේ වෝටර් ටැංක් එක ගෙදරකට ෆෝකල් පොයින්ට් එකක් කරගන්න පුළුවන්. ඊටමත් ලස්සන ෆීචර් එකක් විදිහට භාවිත කරන්නත් පුළුවන්. එතකොට මේ වෝටර් ටැංක් එක වටේ බිත්තියෙන් ආවරණය කරලා උඩ ස්ලැබ් එක හෝ රූෆ් එකකින් ආවරණය කරන්න පුළුවන්. ඒකින්ද රත් වීමක් සිදු වෙන්නේ නැහැ වෝටර් ටැංක් එක. එතකොට අධික අවුරශ්මියක් ඇති වුණොත් රසායනික ප්‍රතික්‍රියා සිදු වෙලා මේ බීමට ගන්න ජලය අපවිත්‍ර වෙන්නත් ඉඩ තියෙනවා. එතකොට මේ වෝටර් ටැංක් එක නිර්මාණය කිරීමේදී වෝටර් ටැංක් එක ඇතුල් කරාට පස්සේ සමහරවිට ඉවතට ගන්න සිදු වෙන අවස්ථාවන් තියෙනවා රිපෙයාර් එකකදී. ඉතින් දොර පියන ගැනත් ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන. ලීටර් 1000 ටැංකියක් සාමාන්‍යයෙන් අඩි 4ක් පළලයි, අඩි 4මාරක් උසයි. ඒ ටැංකි වර්ගය අනුව බ්‍රෑන්ඩ් එක අනුව මේ ඩයිමෙන්ෂන්ස් වෙනස් වෙනවා. ලීටර් 2000 ටැංකියක් නම් ඊට වඩා පළලින් වැඩි, උසින් වැඩි. ඉතින් ඒ අනුව වෝටර් ටැංක් එකේ වහලේ උසත්
ඉවතට ගන්න දොර පියනේ ඒ පළලහා උසත් සැලකිලිමත් වෙන්න ඕන. ගොඩාක් නිවාසවල අපි දැකලා තියෙනවා වතුර ටැංකිය ස්ථානගත කරනවා රිපෙයාර් එකකදී ඉවතට ගන්න හැකියාවක් නැති වෙනවා. ඒකින්ද දොර පියන ගැන සැලකිලිමත් වෙන්න, ඒ වහලේ උස ගැන සැලකිලිමත් වෙන්න, ඒ නිවාස සැලසුම් වලදී ආකිටෙක්චරල් ප්ලෑන්ස් වලදීම ඒ උසවල් නිසි ආයතනයෙන් සැලසුම් වෙන්න ඕන. සැනිසරේ බිත්ති උස් කරෝතින් ඒ ජොයින්ට් එක ක්‍රැක් එකක් විදියට පසු කාලීනව දර්ශනය වෙනවා. ඉතින් මේවා ගැන සැලකිලිමත් වෙන්න. ස්ට්‍රක්චරල් ප්ලෑන්ස් වල නිසි ආයතනයෙන් මේ වෝටර් ටැංක් එක තියෙන ස්ථානය නිසි ආයතනයෙන් කම්බි වලින් වරගන්නන්න ඕන. යම් කම්බි ප්‍රමාණයක් වැඩි කරගන්න ඕන. ස්ට්‍රක්චරල් ප්ලෑන් ලබා ගන්න ඕන. ප්ලම්බින් ඩ්‍රොයින්ස් ගන්න ඕන. ආකිටෙක්චරල් සැලසුම් වල නිසි ආයතනයෙන් සැලසුම් වෙන්න ඕන. ඒතකොට ඔබ ස්ලැබ් එකක් හෝ රූෆ් එකක් භාවිතා කරන්න එය මත සෝලර් පැනල්ස් භාවිතා කරලා ඔයාලට විදුලිය ලබා ගන්න පුළුවන්. එතකොට විදුලි බිල තව ඉලෙක්ට්‍රිසිටි බිල් එක තවත් අඩු වෙනවා. හොට් වෝටර් සෝලර් සිස්ටම් එක අමතරව විදුලිය සම්බන්ධ සෝලර් පැනල්ස් මේ වතුර ටැංකියට ඉහළින් සවි කරන ක්‍රමවේදයක් සැලසුම් කරගන්න. අනිත් එක තමයි ඔයාලා මතක තියාගන්න ඕන මේ වෝටර් ටැංක් එකේ මම සඳහන් කළ විදිහට ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස් ලබා ගන්න ඕන. මේ ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොයින්ස් වල සඳහන් වෙනවා වෝටර් ටැංක් එකට බල්බ් එකක් තියෙන්න ඕන. වන් ගෑන් ස්විච් එකක් සමගින්. එතකොට වෝටර් ටැංක් එක අපිරිසුදු වෙලා තියෙනවා නම් ඔයාලට මේ බල්බ් එක තුලින් ආලෝකය ලබාගෙන පරීක්ෂා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් මාස 6කට සැරයක් වසරකට සැරයක් හරි මේ වෝටර් ටැංක් එක පිරිසුදු කරන්න ඕන. අවශ්‍යතාවයක් තියෙනවා. ඉතින් ඒ සඳහා මේ බල්බ් එක ඉතාමත් වටිනවා. මොකද ඔබගේ වෝටර් ටැංක් එක බිත්ති වලින් හා වහලකින් ආවරණය තියෙන හින්දා යම් අඳුරක් තියෙනවා මේ අසල. ඒකින් හින්දා බල්බ් එකක් සමගින් වන් ගෑන් ස්විච් එකක් වයරින් ඩයග්‍රෑම්ස් වල ඔයාලා සඳහන් වෙලා ඇති. ඒ අනුව ඉලෙක්ට්‍රීෂියන්ට කියලා මතක් කරලා මේ බල්බ් එකත් ස්ථානගත කරන්න. අනිත් කාරණේ තමයි සමහර අපිට දැකලා තියෙනවා මේ වෝටර් ටැංක් එක අල්ලපු ගෙවල් වලට අසල අභියස යාබද නිවස වලට කඩාගෙන වැටිලා අනතුරු වෙලා තියෙනවා. යාබද නිවසයන්ට අනතුරු වෙලා තියෙනවා. මොකද වතුර පිරීලා තියෙනකොට ගැටලුවක් වෙන්නේ නැහැ. නමුත් වතුර අවම වුණාම මේක සැහැල්ලු වෙනවා. හුලඟට ගසාගෙන යන්න ඉඩ තියෙනවා. ඒකින්ද තමයි මම සඳහන් කරේ බිත්තියකින් ආවරණය වෙලා තියෙනවා නම් හුඟක්ම හොඳයි. ඒ වගේම මේ වෝටර් ටැංක් එක අපි කිව්වා ගෙදරට අලංකාරයක් ගෙන දෙන විදිහට ෆීචර් එකක් විදිහට ෆෝකල් පොයින්ට් එකක් වෙන විදිහට සැලසුම් කරගන්නේ කියලා. එතකොට වර්ණ ගැන්වීමේදී ඊටාම ලස්සනයි නිවසට ගෙදර උස් කරලා පෙන්නනවා ප්‍රමාණයෙන් වැඩි කරලා පෙන්නනවා. එතකොට මේ වර්ණය තද පාට වුණොත් වඩා හොඳයි. මොකද කුරුල්ලන්ගෙන් හානි වෙන්න පුළුවන්. තද වර්ණයක් ගන්න ගත්තොත් තමයි අහසත් එක්ක කන්ට්‍රාස්ට් වෙන විදිහට වෙනස් වෙන විදිහට වර්ණ ගැන්වුවොත් තමයි වඩා සුදුසු වෙන්නේ. එතකොට මේ වෝටර් ටැංක් එකකින්ද ඔයාලගේ නිවස යම් තරමකින් උස් වෙන්නත් ඉඩ තියෙනවා. ඉතින් උස් වුණොතින් අකුණු සන්නායක සවි කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා. ලයිටින් ඇරෙස්ටර්ස් කියලා කියන්නේ. ඒතකොට ලයිටින් ඇරෙස්ටර්ස් උත් මේකට සවි කරගන්න ඉහළින් එන අකුණක් පූර්ගත කරන හැකියාවක් ලැබෙනවා මේ ලයිටින් ඇරෙස්ටර්ස් නිසා. ඊතුලින් ඔබගේ නිවසේ විදුලි උපකරණ නිවසියන්ට අකුණු තුලින් සිදුවන හානිය අවම කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාලා වෝටර් ටැංක් එකක් ගැන ගොඩාක් දේවල් ඉගෙන ගත්තා. ඉදිරියේදී YouTube channel එක හරහා අපි දැනුවත් කරන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලගේ යාළුවන්ට share කරන්න. වරුණ මනම්පේරි මේ YouTube channel එක bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. බොහොම ස්තුතියි.